සාදරයෙන් පිළිගන්නවා බ්‍රෝඩික් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ CMD මගින් පරිගණකයකට commands දීලා අන කරන්නේ කොහොමද කියලා අපට අවශ්‍ය දේවල් ඕපන් කරගන්න එහෙම කියලා. හරි යාළුවනේ මුලින්ම ඔයාලා CMD එක ඕපන් කරගෙන මගේ පළවෙනි command එක මම type කරලා පෙන්නන්නම්. හරි යාළුවනේ color A කියන command එක type කරාට පස්සේ මෙතන තියෙන letters සේරම ටික green color එකකින් පෙන්නනවා. මම මේ letters ටික සේරම blue color එකට හරවලා පෙන්නන්නම්. හරි යාළුවනේ දැන් සේරම letters ටික blue color එකකින් පෙන්නනවා. යාළුවනේ ඔයාලා මෙතන color කියලා type කරද්දී COLOR කියලා ගහන්න. මොකද COLOUR ගහන්න එපා color කියන්නේ. මොකද මේ color කියන්නේ American English විදිහට